වෙන්නත් තියෙනවා, මොනවා හරි කෑවනම් හරි කියලා හිතෙනවා. වෙලාව 3:52යි. දවල්ට කාලත් නෑ. කැෆේ එකට ලයින් කරන්න. රුමේනියාවේ කට්ටිය නම් දන්නවා ලාභෙට ඉතින් කණ්ඩ තියෙන ප්ලේස් එක. රයිඩර්ස්ලාට හොඳයි බජට් ඉතින්. මේක තමයි ෂොප් එක. පීසා තියෙනවා. You this one. එතන ඉඳන්ම ඉතින් මේ කණ්ඩ තියෙන අය කොහෙවත් යන්න එහෙම අවශ්‍යතාවයක් නෑ. මේ තියෙන ඒක ඇවිල්ලා ලේ 13යි. සාමාන්‍ය ලංකාවේ සල්ලි වලින් ගත්තොත් නේ 700යි 800යි 900ක් විතර. ඒක සෑන්ඩ්විච් කියලත් කියනවා, බර්ගර් කියලත් කියනවා. කමු.